කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද? මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ හරිම ලේසියෙන්ම ගෙදරදීම හදාගන්න පුළුවන් ඔයාව සුදු කරන ක්‍රීම් එකක් හදන හරිම ක්‍රමය ගැනයි. මේ වීඩියෝ එක නම් ගොඩක් අය බලාපොරොත්තුෙන් හිටපු වීඩියෝ එකක් කියලා මම දන්නවා. මේ ක්‍රීම් එකේ විශේෂත්වය තමයි දවස් 7ක් වගේ හරිම පොඩි කාලයකින් ඔයාගේ සම දීප්තිමත් කරලා ලප කැලල් ඉවත් කරලා සමට පැහැපත් සුදු පාටක් ලබා ගන්න උදව් වෙන එක. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ ක්‍රීම් එකේ සමට අහිත කර කිසිම රසායනික සංයෝගයක් අඩංගු නැහැ. බ්ලීචින් කාරක, කල් තබා ගන්න ද්‍රව්‍ය, වර්ණකාරක මේ කිසිම දෙයක් නැතුව 100% ස්වභාවිකව තමයි අපි මේ ක්‍රීම් එක හදලා හොඳම ප්‍රතිඵලය ගන්න හදන්නේ. දැනටමත් රසදිය අධික බ්ලීචින් ක්‍රීම් ගාලා මූණේ සවුත්තු වෙලා ඉන්නවනම් ඔයා ගොඩක් දුකින් නම් ඉන්නේ අනිවාර්යෙන්ම මේ ක්‍රීම් එක මම කියලා දෙන විදිහට හදලා ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ලැබෙන ප්‍රතිඵලයත් එක්ක ඔයා ගොඩක් සතුටු වෙයි. මෙච්චර දේවල් ස්වභාවික සත්කාර වලින් කරන්න පුළුවන්කම තියෙද්දි ඇයි මම දුකෙන් හිටියේ කියලා. ගොඩක් වෙලාවට මුහුණේ සම සංවේදී නිසා මේ ක්‍රීම් වර්ග අහිතකර රසායනික සංයෝග අපේ මූණට ආවට පස්සේ අපේ සම තුනී වෙලා සමේ තියෙන ලස්සන බව නැති වෙලා හරිම අඳුරු බවක් එක්ක මූණ කැත වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා තමයි එකපාරටම අපේ සමේ තියෙන දීප්තිමත් බව නැති වෙලා සම හරිම මැරුණ ස්වභාවයක් ගන්නෙ. ඕනම කෙනෙක්ගේ සම පැහැපත් සුදු පාටක් කරගන්න පුළුවන් හරිම ලේසියෙන්ම හදාගන්න පුළුවන් මේ ක්‍රීම් එක ගැන විස්තරත් එක්ක ලැබෙන වාසිය එක්ක මේ හැම දෙයක් ගැන මම ඔයාලට කියලා දෙන්නම්. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. කිසිම රහසක් නැතුව හැම දෙයක්ම ඔයාට ආදරයෙන් විශ්වාසයෙන් කියලා දෙන Slviki Media YouTube channel එකේ වීඩියෝ බලන්නේ තාමත් subscribe නොකරනම් subscribe කරන්න කියලා හරිම ආදරයෙන් මම ඔයාලට මතක් කරනවා. ඒ වගේම මේ bell icon එක click කරලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එකකින් එවලෙම දැනගන්න පුළුවන්. දැන් යමු අපි මේ විශේෂ ක්‍රීම් එක හදන පිළිවෙල කොහොමද කියලා බලන්න. මුලින්ම පිරිසිදු භාජනයක් අරගෙන ඒකට හාල් කෝප්ප භාගයක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. මම සාමාන්‍යයෙන් මේකට හදන්න ගන්න සුදු කැකුළු හාල්. ඔයාට ඕනම හාල් වර්ගයක් ගන්න පුළුවන්. හාල් ප්‍රමාණය වැඩි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මම කියන ප්‍රමාණයටම හදා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් වතුර එකතු කරලා දෙපාරක් විතර හොඳට හාල් ටික හොද ගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ හාල් ටික හොඳට බෙරි වෙනකන් තැම්බෙන්න අවශ්‍ය කරන වතුර ප්‍රමාණය එකතු කරන්න. හාල් ටික තැම්බෙනකොට අලගෙඩියක් හොඳට පොත්ත ඉවත් කරලා සුද්ධ කරලා හීනියට කපලා එකතු කරගන්න. මුලින්ම මේක එකතු කරත් ප්‍රශ්නයක් නැහැ. මම නම් සාමාන්‍යයෙන් හාල් ටික පොඩ්ඩක් තැම්බෙනකොට තමයි මේ විදිහට අලගෙඩිය එකතු කරගන්නේ. ඊට පස්සේ මේ හීනියට කපලා එකතු කරපු අල ටිකයි හාල් ටිකයි හොඳට බෙරි වෙනකන් දිය වෙන තරම් බෙරි වෙනකන් තඹ ගන්නයි තියෙන්නේ. මේ ක්‍රීම් එකේ මූලිකවම තියෙන්නේ මේ බෙරි වෙච්ච බත්. රයිස් ක්‍රීම් විදිහට ලෝකේ පුරාම ප්‍රසිද්ධයි මෙන්න මේ ක්‍රීම් එක. ඒත් මම ඔයාට අද මේ කියලා දෙන ක්‍රීම් එක මම හොඳම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් විදිහට මට පාවිච්චි කරලා මං දන්න ගොඩක් අයට පාවිච්චි කරලා හොඳම ප්‍රතිඵල ලැබෙන විදිහට හදලා තමයි ටිකක් වෙනස් කරලා තමයි ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් ඒ නිසා සමේ තියෙන රැලි ගතිය, වයසක පෙනුම ඉක්මනින්ම නැති කර ගන්න පුළුවන් විශේෂ හැකියාවක් මේ ක්‍රීම් එකට තියෙනවා. අලවලින් සමේ තියෙන ලප කැලල් ඉවත් කරලා සම පැහැපත් කරන්න උදව් වෙනවා. ඒ නිසා තමයි අද මේ ස්පෙෂල් රයිස් ක්‍රීම් එකට මම අල එකතු කරේ. සමේ තියෙන අඳුරු බව දවස් 7ක් වගේ හරිම පොඩි කාලයකින් ඉවත් කරලා සමට හරි ෆ්‍රෙෂ් ලුක් එකක් ලබා ගන්න උදව් වෙනවා. මේ ක්‍රීම් එක ඔයා එක දිගට දවසට දෙපාරක් පාවිච්චි කරොත්. මම මේ දේවල් ඔයාට කියලා දෙනකොට හොඳට වීඩියෝ එක බලන්න. හැමදේම මම ඔයාට කරලා පෙන්නන නිසා අවබෝධයක් ලබා ගන්න පුළුවන් හරිම ලේසියෙන්ම. ඉතින් මේ විදිහට වතුර හොඳටම අඩු වෙලා අල ටිකත් එක්ක බත් එක හොඳට බෙරි වෙන තත්ත්වයට පත් වෙනා මෙන්න මේ විදිහට ටික වෙලාවක් යනකොට දැන් මේ ප්‍රමාණයට මේ පදමට ආවට පස්සේ ලිපෙන් බාගෙන ටිකක් හොඳට කූරු ගා ගන්න ඕනේ මේ විදිහට. රස්නේ පිටින්ම තමයි අපි බ්ලෙන්ඩ් කරගන්නේ. ඒ නිසා රස්නේ පිටින්ම මේක බ්ලෙන්ඩර් කප් එකට එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි තියෙන්නේ. මේ බලන්න හොඳට ක්‍රීමි ගතියත් එක්ක බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවාට පේනවනේ. දැන් පිරිසිදු භාජනයක් අරගෙන මේ මිශ්‍රණය එකතු කරගන්නයි තියෙන්නේ. ටිකක් රස්නේ අඩු වුණාම මී පැණි මේස හැඳ දෙකක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ වැල්මි ඒ කියන්නේ ලිකොරයිස් පවුඩර් එකෙන් මේස හැඳ එකක විතර ප්‍රමාණයක් එකතු කරගන්නයි තියෙන්නේ.
අනිවාර්යෙන් නැහැ මේ විදිහට වැල්මි එකතු කරන එක. ඒත් ඔයාට ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න ඕන නම් ඔයාගේ සමයේ තියෙන දීප්තිමත් බව වැඩි කර ගන්න ඕන නම් 100%ක්ම හොඳ ප්‍රතිඵල ලබා ගන්න ඕනේ නම් ඔයාට පුළුවන් වැල්මි එකතු කරන්න. මේ හදිස්සිය ඔයාට වැල්මි පවුඩර් එකක් හොයාගන්න බැරි නම් ඔයාට පුළුවන් හොඳම සුදු හඳුන් තියෙනවා නම් එකතු කරන්න. ඒකත් ප්‍රශ්නයක් නැහැ. ලැබෙන හොඳ ප්‍රතිඵලයේ 100%ක්ම ලබා ගන්න පුළුවන් මේ මම කියන විදිහට හරියටම ඔයා මේ දේවල් කළොත්. විටමින් E කරල් දෙකක තෙල් එකතු කරන්න පුළුවන් ඔයාට මේ ක්‍රීම් එකට. සම අධික තෙල් සහිත තත්ත්වයක් තියෙනවා නම් කවදාවත් විටමින් E එකතු කරන්න එපා. එතකොට ඔයාගේ මූණේ තියෙන පිම්පල්ස් වැඩි වෙන්න පටන් ගන්නවා. අපි ක්‍රීම් එකක් හදාදී විශේෂයෙන්ම මේ හොඳට මිශ්‍ර කර ගැනීම කළ යුතුමයි. ඒ නිසා හොඳට භාජනය ඇතුළට දාපු මේ මිශ්‍රණයත් එක්ක එකතු කරපු හැමදේම හොඳට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ පිරිසුදු භාජනයක් අරගෙන මේ ටික එකතු කරගන්න එක. මේ මම ඔයාට කියලා දුන්න විශේෂ ක්‍රීම් එක තියාගන්න පුළුවන් සති 2ක කාලයක් ෆ්‍රිජ් එකේ. ඔයා ෆ්‍රිජ් එකක් නැතුව පාවිච්චි කරනවා නම් දවස් 4ක් විතර තමයි තියාගන්න පුළුවන්. මොකද හාල් කියන දේ ඔයා දන්නවනේ. අපි කොච්චර එක තැම්බෙන්ද හැදුවත් හාල් ටිකක් අර බත් ටිකක් පිළිණු වෙන්න වගේ බලනවා. අර තියෙන නැවුම් ගතිය නැති වෙන නිසා එළිය තියාගෙන පාවිච්චි කරනවා නම් දවස් 3ක් හෝ 4ක් තමයි උඩරිම ඔයාට තියාගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ තියෙනවා නම් සති 2ක කාලයක් ඔයාට මේක තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. මම ටිකක් වැඩිපුර හදාගත්තේ මගේ ඇඟටත් මම මේ ක්‍රීම් එක පාවිච්චි කරන නිසා. ඉතින් දැන් අපි යමු මම කොහොමද මේ ක්‍රීම් එක මට පාවිච්චි කරන්න කියලා බලන්න. මම සාමාන්‍යයෙන් දවසට දෙපාරක් මේ ක්‍රීම් එක හොඳට ගා ගන්නවා. මෙන්න මේ විදිහට මුලින්ම ක්‍රීම් එක අරගෙන තනින් තනට ඔයාට පුළුවන් ක්‍රීම් එක තියාගන්න. ඊට පස්සේ ඇඟිලි තුඩු වලින් හිමීට මේක මසාජ් කරන ගමන් තමයි ඇප්ලයි කරන්නේ. හරිම නිකන් අර ලිස්සන සිලු ස්වභාවයක් තියෙනවා මේකේ. හිමීට හොඳට ඇප්ලයි කරන්න. ටිකක් ඝනට පේස්ට් එකක් විදිහට හිටින්න මේක ඇප්ලයි කරගන්න. මේ විදිහට තමයි ඇප්ලයි කරන්නේ. මං කිව්වේ ඇප්ලයි කරන ගමන්ම විනාඩි 2ක් විතර හොඳට මසාජ් කිරීම කරන්න ඕනේ. අපි සාමාන්‍ය කෙනෙක්ගේ මූණක් දැක්කම කියන්නේ මේකප් එකක් දැම්මේ නැතත් එයාගේ මූණේ තියෙන ග්ලෝ එක හරිම ලස්සනට තියෙනවා කියලා. ඉතින් මේ වගේ ග්ලෝ එකක් හරිම නැචරල් විදිහට ලබා ගන්න පුළුවන් ක්‍රීම් එකක් තමයි මේක. ඔයාට පුළුවන් දවසට දෙපාරක් එක දිගට දවස් 7ක් මේක මුලින්ම පාවිච්චි කරලා බලන්න. ඉතින් සමයේ තියෙන ලප කැලෑල් බ්ලීචින් ආසාදන විශේෂයෙන්ම සුව කරන නිසා අනිවාර්යයෙන්ම මේ ක්‍රීම් එක try කරන්න. හැමෝටම හරිම පහසුවෙන්ම ගෙදරදීම හදාගන්න පුළුවන් ක්‍රීම් එකක් තමයි මම අද කියලා දුන්නේ. මේ ක්‍රීම් එක ලෝකයේ පුරාම ප්‍රසිද්ධයි. ඉතින් මම තව දේවල් ටිකක් අඩු වැඩි කරලා ඉවරලා හොඳම ප්‍රතිඵල එන විදිහට තමයි ඔයාට කියලා දුන්නේ. මේ ක්‍රීම් එක අනිවාර්යයෙන්ම ඔයා try කරන්න. ලැබෙන ප්‍රතිඵලය මට කියන්න අනිවාර්යයෙන්ම පුංචි කමෙන්ට් එකකින්. තව විශේෂ දෙයක් කියන්න ඕනේ මේ ක්‍රීම් එක ගෑනු පිරිමි ભેදයක් නැතුව ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම වයස් ભેදයකුත් නැහැ. ඉතින් අපේ සමට තරුණ බවක් හරිම ලස්සන පෙනුමක් ලබා ගන්න පුළුවන් මේ විදිහට ස්වභාවික සත්කාර හරිම විශ්වාසයෙන් යුතුව කරන්න පටන් ගත්තොත්. ඉතින් තවත් මේ වගේ අවලස්සන කරන වටිනා වීඩියෝ එකක් අරගෙන ඉදිරියට මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමින් මාත් සමග රැඳී සිටින්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. ගොඩක් ආදරෙයි.